හායි කොහොමද ඔයාලට? ඉතින් ඔන්න අද බූබුයි මම එකතු වෙලා රසම රස කෑමක් හදන විදිය අරගෙන ආවා. ඉතින් වැඩි වෙලාවක් ගන්න නැතුව අපි බලමු මේ කෑම එක හදාගන්නේ කොහොමද කියලා.
ඔන්න ඉතින් මේ තියෙන්නේ බූබුයි මම එකතු වෙලා දෙල් වලින් හදපු රසම රස අමුතුම විදිහේ කෑම එක. ඔයාලත් මේ රෙසිපි එක අනිවාර්යෙන් try කරන්න නම් අමතක කරන්න එපා. මේ රසම රස අමුතුම විදිහේ කෑම එක හදලා ඔයාගේ අදහස කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ආදරේ පිනුණු රසම රස රෙසිපි එකකින් ආයෙමත් අපි එනවා. එතකන් ඔන්න පරිස්සමෙන් ඉන්න. ආදරේ ඔයාලා හැමෝටම ඔන්න channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ගෙන් එන්නම්.